Hello creators. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ YouTube channel එකක් verify කරන එක ගැන. මම මීට කලින් YouTube channel එකක් හදන විදිය ගැන ඉඳලා YouTube channel එකක් verify කරලා content upload කරලා ඒක monetize කරන තැනට එනකන් මේ වෙනකොට ඔයාලට කියලා දීලා ඉවරයි. ඉතින් අද කියලා දෙන්නේ YouTube verify සම්බන්ධයෙන්. ඉතින් මේක කියලා දෙන්න ප්‍රධානම හේතුව තමයි මෙන්න මේ comment එක. ඉතින් එයා ඒ කමෙන්ට් එකෙන් අහලා තියෙන්නේ මගේ channel එක මගේ නම්බර් එකෙන් verify කරගන්න බෑ ඒක නිසා මම මගේ යාළුවෙකුගේ channel එකක් verify කරන්න පාවිච්චි කරන්නේ නැද කියලා. ඉතින් මම එතනදී කිව්වේ එහෙම පාවිච්චි කරන්න එපා. ඔයා ඔයාගේම phone number එකක් පාවිච්චි කරන්න කියලා. ඉතින් මම ඒ විදිහට එයාට කමෙන්ට් එකක් දැම්මා. ඉතින් ඒ විදිහට කියන්න හේතුව සහ මේ verify එකෙන් වෙන්නේ මොකක්ද කියලා අද මේ වීඩියෝ එකේදී අපි කතා කරමු. ඒ වගේම ඒ විදිහට channel එකක් වෙනත් කාගේ හරි number එකකින් verify කරලා තියෙනවා නම් බය වෙන්න එපා. ඒක change කරගන්න විදිහත් මේ වීඩියෝ එකේදීම මම කියලා දෙනවා. ඉතින් එහෙමනම් අපි යන් වීඩියෝ එකට. ඉතින් මුලින්ම අපි බලමු. ඔයා හදපු ඔයාගේ channel එක ඔයා verify කරගෙනද නැද්ද කියලා කොහොමද හොයාගන්නේ කියලා. මුලින්ම ඔයාගේ channel එකට log වෙන්න. channel එකට ඔයා log වුණාට පස්සේ ඔයාට පෙන්නනවා මෙතන customize channel සහ manage videos කියලා. ඔයා මෙන්න මෙතන customize channel කියන එක මත එකපාරක් click කරන්න. click කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ view එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතන ඔයාට යටට යනකොට මෙන්න මෙතන තියෙනවා setting කියලා. මේ setting කියන එක තැන එකපාරක් click කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මෙන්න මෙතන තියෙනවා channel කියලා. මේ channel කියන එකට ගාවට යන්න. channel කියන එක ගාවට ආවට පස්සේ ඔයාට මෙතන පේනවා basic info, ඒ වගේම advanced setting, feature eligibility කියලා. ඔයා මෙතන feature eligibility කියන එක මත එකපාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයාට 1 2 3 කියලා step 3ක් බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. මේ step 3න් පළවෙනි එක ඔයාට enabled වෙලා කොළ පාටින් පෙන්නනවා. දෙවෙනි step එක සහ තුන්වෙනි step එක ඔයාට enabled වෙලා නැහැ. ඉතින් මෙතන ඔයා මෙන්න මේ දෙවෙනි step එකට යන්න. step එකට ගිහිල්ලා මෙන්න මෙතන e-hisak තියෙන අන්න එක මත එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාට ඕපන් වෙන්නේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක්. එන්න එතන තියෙනවා find new ways to engage your audience and build your personal brand with a wider set of features කියලා. ඉතින් මෙන්න මේ features set එක ඔයා phone number එක verify කරගත්තට පස්සේ තමයි හම්බෙන්නේ. ඒ කියන්නේ වීඩියෝ ඔයාලට විනාඩි 15කට වඩා වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන් වෙන්නේ phone number එක verify කරාට පස්සේ. ඒ වගේම custom thumbnail. ඒ කියන්නේ අපි හදපු thumbnail එකක් අපිට YouTube එකට අප්ලෝඩ් කරගන්න පුළුවන් වෙන්නේ අපේ වීඩියෝ එකට මේ phone number එක verify කරගත්තට පස්සේ. සහ අපිට live stream කරගන්න පුළුවන්කමක් ලැබෙන්නේ මේ phone number එක verify කරගත්තට පස්සේ. ඉතින් ඔයා මේ මං කියපු වින්ඩෝ එකට එහෙම නැත්නම් මේ ඔයාට පේන view එකට ආවට පස්සේ ඔයාට මෙතන ඔයාට box එක verify phone number කියලා තියෙනවා නම් ඔයාගේ phone number එක ඔයා verify කරගෙන නැහැ. ඒ කියන්නේ ඔයාගේ channel එක තාම verify කරගෙන නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ ඔයාට මෙන්න මේ වගේ view එකක් නම් පේන්න තියෙන්නේ. ඒ කියන්නේ පළවෙනි step එකත් enabled වෙලා දෙවෙනි step එකත් enabled කියලා වැටලා තියෙනවා නම් මෙන්න මේ විදිහට ඊහිස පල්ලෙහාට ක්ලික් කරගන්න ඔයාට පේනවා verify phone number කියලා වැටලා තියෙනවා. ඉතින් මෙන්න මෙහෙම නම් ඔයාගේ තියෙන්නේ ඔයාගේ phone number එකෙන් ඔයාගේ channel එක දැනටමත් verify කරගෙන තියෙන්නේ. මම ඔයාට කියවනේ ඔයාගේ phone number එක ඔයා verify කරගත්තේ නැත්නම් ඔයාට custom thumbnail upload කරන්න බෑ YouTube එකට. ඒක යවේ ඔයා මේ දකින්න විදිහේ මෙන්න මේ කවින්දු academy channel එකේ ඔයා මේ දකින්නේ custom thumbnail. ඒ කියන්නේ ඔයා විසින්ම හදපු thumbnail මෙන්න මේ විදිහට upload කරගන්න බෑ ඔයාගේ වීඩියෝ වලට. ඒ වුණාට ඔයාට ඔයාගේ වීඩියෝ වලට මෙන්න මේ විදිහේ YouTube එක විසින්ම දෙන විදිහට ඔයාගේ වීඩියෝ එකේම කොටසක් thumbnail එක විදිහට ඔයාට පාවිච්චි කරන්න පුළුවන්කමක් ලැබෙනවා. ඔයා වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න කලින් හරි අප්ලෝඩ් කරාට පස්සේ හරි මෙන්න මේ වගේ details පුරවන්න තියෙනවානේ. ඒ කියන්නේ title එකයි description box එකයි මෙහෙම fill කරන්න තියෙන්නේ. අන්න එතනම පල්ලෙහාට යනකොට අපිට මෙන්න මෙතන thumbnail කියලා බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ thumbnail එක custom thumbnail එක ඔයාට දාන්න ඕන නම් ඔයා අනිවාර්යයෙන්ම phone number එක verify කරගන්න ඕනේ. නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ box වලින් එකක් select කරලා ඒ කියන්නේ මේ පෙන්නන්නේ ඔයාගේ වීඩියෝ එකේම කොටස් තුනක්. ඒ කියන්නේ තැන් තුනක ස්ථාන තුනක්. ඉතින් මේ ස්ථාන තුනෙන් ඔයා කැමති තැනක් මේ පේන විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන උඩ තියෙන save කියන එක දෙන්න පුළුවන්. අන්න ඒ විදිහට save කරගත්තට පස්සේ ඔයාට පුළුවන් ඔයා දැකපු කොටස thumbnail එකක් විදිහට ඒ කියන්නේ වෙනත් viewers කෙනෙක්ට අන්න ඒ කොටස මුලින්ම පෙන්වන්න. ඊට වඩා custom thumbnail වැදගත් ඔයාගේ channel එක grow කරගන්න ඔයාගේ වීඩියෝ එක
ඉස්සරහට අරගෙන ඒ කියන්නේ සජෙස්ට් වෙලා browser pages ඔස්සේ ඉදිරියටම ගිහිල්ලා හොඳ views සංඛ්‍යාවක් එකතු කරගන්න ඕන නම් ඔයාට ඔයාගේ channel එකට ඔයා විසින් නිර්මාණය කරපු custom thumbnail එක ගොඩක්ම වැදගත් වෙනවා. හරි. එහෙනම් අපි දැන් බලමු කොහොමද channel එකේ verify කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මම කියපු විදිහේ ඔයාලා ඇවිල්ලා ඉන්නේ මෙන්න මේ වගේ window එකක නම් ඔයා මෙන්න මෙතන verify phone number කියන එක දෙන්න. verify phone number කියන එක ඔයා දුන්නාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ view එකක් බලා ගන්න ලැබෙනවා. ඉතින් මෙයාලා අහන්නේ ඔයාට මේ verify කරන්න ඕන phone number එක text එකක් වශයෙන් දෙන්නද එහෙම නැත්නම් call එකකින් කියන්නද කියලා voice message එකක් විදිහට. ඉතින් මෙන්න මේ පළවෙනි එකට නම් ඔයා මෙන්න මේ විදිහට නිල් පාට ටික් එක දාගෙන තියෙන්නේ ඔයාගේ phone number එකට. ඔයා දෙන phone number එකට ඔයාට code එකක් password එක විදිහට එනවා. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන call me කියන එක select කරොත් ඔයාට voice message එකක් එහෙම නැත්නම් call එකක් විදිහට බලා ගන්න හැකියාවක් ලැබෙනවා ඔයාගේ password එක code එක. ඉතින් මම මෙතන text කියන එක දෙනවා. ඊට පස්සේ මෙතන ඔයාගේ country එක ඔයා ශ්‍රී ලංකා කියලා select කරගන්න. ඊට පස්සේ ඔයාට අදාළ phone number එක ඔයා මේ විදිහට දෙන්න. ඉතින් ඔයාගේ channel එක verify කරගත්තොත් තමයි මේ විදිහේ thumbnail එකක් දාගෙන විනාඩි 15කට වඩා වැඩි මෙන්න මේ වගේ long video එකක් දාගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඉතින් මේ verify එක ඔයාගේ channel එක verify කරගන්නවා කියන්නේ මෙන්න මේ verification එක නෙවෙයි. ඉතින් ඔයාගේ channel එකේ මෙන්න මේ details ඔයා හරියටම fill කරගත්තට පස්සේ ඔයාට verification code එක එන්නේ නැත්නම් ඒකට හේතුවක් තියෙනවා. ඒ තමයි ඔයාට පේනවා මෙන්න මෙතන important කියලා එකක් තියෙනවා. එතන තියෙනවා up to 2 channels can be verified per phone number per year කියලා. ඒ කියන්නේ අවුරුද්දකට ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ එක phone number එකකින් channel දෙකයි verify කරගන්න. ඉතින් මෙන්න මේක තමයි ඔයාට ප්‍රශ්නයක් වෙන්නේ. ඔයා අහන්නේ ඔයාගේ phone number එකට ඔයාගේ verification code එක එන්නේ නැහැ. ඒක නිසා මං යාළුවෙකුගේ phone number එක පාවිච්චි කරන්නද කියලා. එහෙම පාවිච්චි කරන්න එපා. මොකද මේ phone number එකෙන් තමයි ඔයාගේ channel එකේ safety ගොඩක්ම වැඩි කරන්නේ. ඒ කියන්නේ මේ phone number එක ඔයාට ප්‍රශ්නයක් ඇති. මේ phone number එකෙන් ඔයාට ප්‍රශ්නයක් ඇති. සමහර විට මේ phone number එක YouTube එක විසින් වෙන කාටවත් පෙන්නනවද කියලා ඔයාට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. බැරි කමක් නැහැ. ඉතින් ඒ විදිහට ඔයාගේ phone number එක YouTube එක විසින් වෙන කෙනෙක්ට පෙන්වන්නේ නැහැ. ඉතින් ඔයා බය නැතුව මේ verification එක කරගන්න ඔයාගේ phone number එක දෙන්න. මොකද මට හිතෙනවා ටික දෙනෙක් ඒ විදිහට මේ phone number එක add කරන්න බය ඉන්නවා කියලා. නෑ එහෙම බය වෙන්න එපා. ඔයාට අර features ටික ලබා ගන්න පුළුවන් ඔයාගේ phone number එක දීලා මෙතන verify කරගත්තට පස්සේ ඒ වගේම channel එකේ safety එක ගොඩක් හොඳයි. ඉතින් මෙන්න මේ විදිහට ඔයා verify එක කරගන්න. ඊට පස්සේ මෙතන submit කරගන්න. ඊට පස්සේ ඔයාට call එකක් විදිහට තමයි මේක එන්නේ. හැබැයි ඔයා මෙතන text එකක් විදිහට verification code එක දීලා තිබ්බොත් ඒකල ඔයාලා මෙතන phone number එක දීලා submit කරොත් ඔයාට මෙන්න මේ විදිහට text එකක් විදිහට බලා ගන්න පුළුවන් ඔයාගේ verification code එක එනවා. එන්නේ code එක මෙතෙන් enter කරලා ඔයා මෙතන submit කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට verify කියලා වැටෙනවා. ඒ වගේම මෙන්න මෙතන ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා enabled කියලා කොළ පාටින්. හරි. දැන් ඔයාගේ channel එක ඔයා verify කරගෙන අවසන්. ඉතින් ඔයාට මම අර කියපු custom thumbnail එක, ඒ වගේම live stream එක සහ විනාඩි 15කට වඩා වීඩියෝ YouTube එකට upload කිරීමේ හැකියාවක් දැන් ඔයාට තියෙනවා. හරි. දැන් අපි බලමු ඔයාගේ channel එකක් verify කරලා තියෙන්නේ. ඔයාට phone number එක වෙනස් කරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා verify කරලා තියෙන phone number එක මොකක්ද කියලා බලා ගන්නත් ඕනේ සහ ඒ phone number එක වෙනස් කරගන්නත් ඕනේ. ඉතින් ඒක කරන්නේ කොහොමද? ඔයා මුලින්ම ඔයාගේ YouTube account එක log වෙන්න. log වුණාට පස්සේ ඔයා මෙන්න මෙතන දකුණු පැත්ත ඉහළ කෙරවලේ තියෙන ඔයාගේ profile picture එක click කරන්න. click කරගත්තට පස්සේ ඔයාට එන මේ list එකේ ඔයා යන්න මේ යටම තියෙන setting කියන option එකට. ඔයා setting කියන එකට ගියාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ view එකක් බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. එතන your account කියන තැන යටින් තියෙනවා Google account කියලා. ඔයා මෙන්න මෙතන view or change your Google account setting කියන මත එකපාරක් click කරගන්න. click කරගත්තට පස්සේ ඔයාට ලැබෙනවා මෙන්න මේ වගේ window එකක්. මෙන්න මෙතන ඔයාගේ සියලුම details ඔයාට බලා ගැනීමේ හැකියාවක් ලැබෙනවා. ඔයා මෙන්න මෙතන personal info කියන එකට එන්න. personal info කියන එකට ආවට පස්සේ ඔයාගේ basic info ටික, ඒ කියන්නේ ඔයාගේ නම, birthday එක, gender එක, මේ වගේ දේවල්, ඒ වගේම contact info ටිකක් බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. මෙතන ඔයාගේ email එක පෙන්නනවා, ඒ වගේම ඔයා verify කරලා තියෙන phone number එක මෙන්න මෙතන බලා ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයා මේ phone number එක කියන තැන ඉස්සරහට ආවට පස්සේ මෙන්න මේ වගේ e-හිසක් තියෙනවා. ඔයා මෙන්න මේක එකපාරක් click කරගන්න. click කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ window එකක් බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඔයාට පේනවා this phone number has been added to your Google account කියලා. මෙන්න මේ phone number එක තමයි මෙන්න මෙතන ඉස්සරහින් ඔයාට පේනවා verified කරපු දවසක් තියෙනවා.
ඉතින් ඔයාලට මෙතන ෆෝන් නම්බර් එක වගේම ඔයා වෙරිෆයිඩ් කරපු දිනේ බලා ගන්න හැකියාවක් ලැබෙනවා. ඔයා එන්න එතන ඉස්සරහා තියෙන ඊහිස ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ view එකක් ලැබෙනවා. මෙන්න මෙතන ඔයාගේ ෆෝන් නම්බර් එක පෙන්නනවා. Your number can be used to deliver important notification, help you sign in and more. ඉතින් මේ නම්බර් එකෙන් තමයි ඔයාගේ ෆෝන් නම්බර් එකෙන් ඒ කියන්නේ ඔයාගේ Gmail එකෙන් කවුරු හරි sign in වෙන්න හදනවා නම් ඔයාගේ account එකට ඔයාට notification එකක් එනවා මේ දුරකථන අංකයට code එක ඒ කියන්නේ Gmail එකට අන්න ඒ වගේ notification ඔයාට මේ ෆෝන් නම්බර් එකෙන් තමයි ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන පැන්සල් ලකුණක මාක් එක ක්ලික් කරලා ඔයාගේ ෆෝන් නම්බර් එක මෙන්න මෙතන ක්ලික් කරගන්න. ක්ලික් කරලා ඔයා පාස්වර්ඩ් එක දුන්නට පස්සේ ඔයාට එන්ටර් කරන්න එනවා ඔයාගේ අලුත් ෆෝන් නම්බර් එක. ඊට පස්සේ ඔයාට හැකියාව ලැබෙනවා ඔයාගේ ෆෝන් නම්බර් එක වෙනස් කරගන්න. ඒ කියන්නේ ඔයාගේ ඔයා දීලා තියෙන වෙරිෆයි ෆෝන් නම්බර් එක වෙනස් කරගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඒ වගේම ඔයා බැක්කුලා ආපස්සට ආවට පස්සේ ඔයා මෙන්න මෙතන සිකියුරිටි කියන එකට එන්න. සිකියුරිටි කියන එකට ආවට පස්සේ ඔයාට බලාගෙන ලැබෙන මේ වගේ මේ recent security activities බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඒ වගේම මේ පල්ලෙහාට එනකොට ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන two step verification එක ඔයා on කරගන්න. ඒ වගේම ඔයාගේ password, මේ වගේ recovery phone number, recovery emails අනිවාර්යයෙන්ම ඔයා fill කරගෙන තියාගන්න. ඉතින් මෙන්න මේවත් ඔයාගේ channel එකේ safety එකට ගොඩක් වැදගත් වෙයි. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් එහෙනම් ආයෙත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් අදටකින් එන්න ඔයාලා හැමෝටම සුබ දවසක්.